ජීවිතයේ සමහර වෙලාවල් වලට ඔබට හිතෙන්න පුළුවන් මම කොච්චර උත්සාහ කළත් වැඩක් නෑ කියලා. ඔබේ සිහින ගොඩක් දුරින් වගේ පේන්න පුළුවන්. ඔබේ වටේ ඉන්න අය ඔබ විශ්වාස නොකරන්න පුළුවන්. සමහර විට ඔබ අසාර්ථක වෙලා ඇති. සමහර විට ඔබ වැටිලා ඇති. හැබැයි මතක තියාගන්න, සමහර මිනිස්සුයි අසාර්ථක වෙලා ජීවිතේ ජයගන්නේ. මතක තියාගන්න, සාර්ථක මිනිස්සුන්ගේ එක දෙයක් තමයි අසාර්ථකත්වය. ඔවුන් අසාර්ථක වෙලා තමයි සාර්ථක වෙන්නේ. හැබැයි ඔවුන් අත්හැරියේ නෑ. ඔබ අද ගන්න පුංචි පියවරක් හෙට ඔබේ ජීවිතය වෙනස් කරන්න පුළුවන්. අද ඔබ විඳින දුක හෙට ඔබේ ශක්තිය වෙන්න පුළුවන්. අද ඔබ දාන මහන්සිය හෙට ඔබේ ජයග්‍රහණය වෙන්න පුළුවන්. ලෝකේ සාර්ථක වූ හැම කෙනෙක්ම සාර්ථක වීම දැකලා තියෙනවා. ඔවුන්ටත් බයක් තිබුණා. ඔවුන්ටත් ප්‍රශ්න තිබුණා. හැබැයි ඔවුන් නතර වුණේ නෑ. ඔවුන් ඉදිරියටම ගියා. ඒ හින්දා ඔබ වැටෙන්න පුළුවන්. නමුත් නැගිටින්න. ඔබ පරාජය වෙන්න පුළුවන්. ඔබට බයක් හිතෙන්න පුළුවන්. නමුත් ඔබ ඉදිරියටම යන්න. මොකද ඔබේ අනාගතය තීරණය කරන්න අද ඔබ ගන්නා තීරණ. ඔබේ සිහින වෙනුවෙන් වැඩ කරන්න. ඔබේ ඉලක්කය වෙනුවෙන් කැප වෙන්න. අද අමාරුයි කියලා හෙට අතාරින්න එපා. අද අඳුරුයි කියලා හෙට එළිය වැටෙන්නේ නැහැ කියලා හිතන්න එපා. හැම රාත්‍රියකටම පස්සේ හිරු උදාවක් තියෙනවාමයි. ඒ වගේම හැම අරගලයකටම පස්සේ ජයග්‍රහණයක් එනවා. ඒ හින්දා ඔබ ඔබ විශ්වාස කරන්න. තව එක පියවරක් ඉදිරියට යන්න. තව එක වතාවක් උත්සාහ කරන්න. නවතින්න එපා. අත්හරින්නත් එපා. මොකද ඔබේ කාලය එනවා. ඔබට ජයග්‍රහණයක් අනිවාර්යයෙන්ම එනවා. මතක තියාගන්න. ඔබ අද දවසේ පරාජය වෙන්න පුළුවන්. හැබැයි සමාජෙනුත් ඔබ පරාජය කියලා ඔබට එකෙක් කතා කියන්න පුළුවන්. මතක තියාගන්න, හැම දෙයකටම මූණ දෙන්න ඕන. හැම දෙයකටම මූණ දීලා ඉවර වෙලා ඔබට අනාගතයේ ජයග්‍රහණයක් අනිවාර්යයෙන්ම එන දවසක් එනවා. අතාරින්න එපා. අල්ලාගෙන ඉන්න හැම ප්‍රශ්නයක්ම අනිවාර්යයෙන්ම ඉදිරියට යන්න. හැම ප්‍රශ්නයකටම මූණ දෙන්න. අනිවාර්යයෙන්ම ඔබට ජයග්‍රහණයක් එනවාමයි. ඒ සාර්ථකයි. ඒ විශ්වාසයි.